සියලුම දෙනාට අයිබෝවන් පිළිගන්නවා SLDM YouTube channel එකට. ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝ එකක්. ඉතින් මේ වෙබ්සයිට් එක නැත්නම් අද කතා කරන මේ වීඩියෝ එකේදී ඔයාලට කිසිම ඉන්වෙස්ට්මන්ට් ඒ වගේ ඩීටේල්ස් මොකුත් නැහැ. තනියම සම්පූර්ණයෙන්ම නොමිලේ කරලා මාසයකට හරි සතියකට හරි ඔයාලට කීයක් හරි හොයාගන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් මේක පොඩි කියන්නේ ඔයාලා දවසකට පොඩි ටයිම් එකක් හරි එහෙමත් නැත්නම් ඔයාලා මොකක් හරි වැඩක ඉන්න කෙනෙක් නම් ඉතින් ඔයාලට පුළුවන් පොඩි ෆ්‍රී ටයිම් එකක නැත්නම් ඔයාලා ෆ්‍රී ඉන්න වෙලාවක අතට කීයක් හරි හොයාගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. ඉතින් කිසිම කෙනෙක් වීඩියෝ එක මිස් කරන්න දෝ බලලා ඔයාලා ID එකක් ගන්න. මම ප්‍රූෆ් පෙන්නනවා. මම මේ වෙද්දිත් මේකේ withdraw අරන් තියෙනවා. මේ වෙද්දි ඩොලර්ස් මෙතනදම තියෙනවා ඩොලර් 35ක් 40ක් විතර withdraw දාලා තියෙනවා. ඉතින් මේ වෙද්දි මේ වෙබ්සයිට් එක හරහා ඉතින් කැමති අයට කරන්න පුළුවන්. පල්ලෙහා මේකේ link එක සහ මීට කලින් මම වීඩියෝස් කරලා තියෙනවා මේක ගැන 3ක් වගේ 3ක් 4ක් හෝ 2ක් 3ක් 4ක් වගේ. ඉතින් මගේ links දාලා තියනවා. ඉතින් ඒ වගේ first එක ඉඳලා බලන්න ඕනි අය ඒ වගේ මම දාලා තියනවා කොහොමද ඒ වගේ register වෙන්නේ කොහොමද ඒ වගේ details මම ඒවයි කතා කරා. ඉතින් අද වීඩියෝ එකකින් register වෙන විදිහ කතා කරන්නේ රෙජිස්ටර් වෙන විදිහේදී කියන්නේ ඉතින් normally ඔයාලා දන්නවා රෙජිස්ටර් වෙන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලා ඊමේල් පාස්වර්ඩ් දීලා ඒ විදිහට normal රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. ඒ විදිහට තමයි රෙජිස්ටර් වෙන්නේ. ඉතින් මම ඒ වීඩියෝස් වල දාලා තියෙනවා කොහොමද ඒවා කරන්න කියලා. ඉතින් ඒ වීඩියෝස් වල link දාලා තියන්නම්. ඉතින් අද මම withdraw එකක් දානවා. ඒ වගේම මේකේ මේ පොඩි දේවල් ටිකක් තියෙනවා. ඒවට කතා කරන්න. ඉතින් කැමති අය බලන්න පුළුවන්. බලලා කැමති අය කියන්නේ අනිවාර්යෙන් බලන්න. බලලා කොහොම හරි මේවා කරගන්න. ඉතින් නිකන් ෆ්‍රී ඔයාලට earn කරන්න පුළුවන්. ෆ්‍රී කියන්නේ පොඩ්ඩක් මහන්සි වෙන්න ඕනේ. ඉතින් මහන්සි වෙලා earn කරන්න තියෙන පොඩි ගාණක් උනත් ඔයාලට වටිනවා. ඉතින් මම අද ඩොලර්ස් මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් 9.6ක්. ඉතින් මම මේක තමයි අද withdraw දාන්නේ. ඉතින් අපි බලමු withdraw එක දාමු. ඉතින් මේ වෙබ්සයිට් එක ඔයාලට register වෙන්න පුළුවන්. normally ඔයාලගේ email password දීලා අනිවාර්යෙන්ම මතක තියාගන්න. ඒ register වෙන විදිහ ගැන කරපු වීඩියෝස් වල link උත් පල්ලෙහා description එකේ දාලා තියන්නම්. මතක් කරන්න තියෙන ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් channel එකත් subscribe කරලා channel එකට join වෙන්න. අදාළ details සහ link පල්ලෙහා description එකේ දාලා තියන්න. ඉතින් අපේ Telegram channel එකට join වෙන්න ඒකේ airdrop කරන නිසා. ඉතින් මේක තමයි sproutgigs website එක. ඉතින් මේක තමයි අලුතෙන් ආපු option එක මෙයාලගේ. මේක තමයි ඔයාලට 5 දන්නවා. ඉතින් 5 වල වගේ මේකෙත් ඔයාලට මෙන්න මේ විදිහට වැඩ දාලා ඔයාලට වැඩ දාන්න පුළුවන්. ඉතින් මෙතන බලා ගන්න පුළුවන්. ගොඩක් මේකේ වැඩ දාලා තියෙනවා කට්ටිය. ඉතින් මේ විදිහට ඔයාලට වැඩ දාන්න පුළුවන්. දාලා ඔයාලගෙන් කට්ටියේ වැඩ ගත්තොත් ඔයාලට මෙන්න මේ විදිහට price එකක් තියෙනවා. මේ price එකට අදාළ ගාන ඔයාලට එයාලා ගෙවනවා. ඉතින් මෙතන ගොඩක් මේ වගේ දාලා තියෙනවා. මෙයා ඩොලර් 4.2යි. ඉතින් මෙන්න මේ විදිහටත් මේකේ අලුත් option එකක් තියෙනවා. ඉතින් මේක ගැන මේක නෙවෙයි මම කරන්නේ. ඉතින් මේකත් ඔයාලට කිව්වේ. ඉතින් මොකක් හරි skill එකක් හරි එහෙම නැත්නම් මොකක් හරි ඔය Canva වගේ මොනවා හරි පොඩි වැඩ කරනවා නැත්නම් logo හදනවා නම් ඒ වගේ වැඩ කරන අයට මේක ගොඩක් වැදගත් වෙයි. ඉතින් මෙතන ඩොලර්ස් 2යි එකක්. ඉතින් මෙතන මෙයා 508ක් වැඩ කරලා තියෙනවා. එතකොට මෙයා මේකෙන් ඩොලර්ස් 1000කට වඩා හොයලා තියෙනවා. ඉතින් ඒක නිසා ඒ වගේවත් කරගන්න බලන්න. හරි. අපි යමු අද වැඩේට. ඉතින් මේ වෙද්දි මම withdraw දාලා තියෙන ඒවා තමයි මේ තියෙන්නේ. ඉතින් LTC කියන coin එකෙන් තමයි මම ගොඩක් withdraw දාලා තියෙන්නේ. ඉතින් මේක තමයි මෙයාලගේ promote content ඒ වගේ details වල බලා ගන්න පුළුවන් මෙතන දාලා තියෙනවා. හරි. මෙතන තියෙනවා sproutgigs කියලා වෙන්න මෙතන. ඉතින් මෙතන 9.6ක් තියෙනවා මේ වෙද්දි. ඔයාලට මෙතන wallet කියන එක ක්ලික් කරොත් යන්න පුළුවන් අදාළ withdraw කරන තැනට. ඉතින් මෙතන micro jobs ඔයාලා complete කරපු ගණන් ඒ වගේ ඒවා දානවා. ඊට පස්සේ මෙතන gigs කියන එකෙන් අර ඉස්සෙල්ලා ඔයාලා මෙතන post කරන්න පුළුවන් gigs. ඒ කියන්නේ අර මම ඉස්සෙල්ලා ඔයාලා මෙන්න මෙතනදී පෙන්නපු විදිහට ඔයාලට පුළුවන් මේ වගේ gig එකක් හදලා දාන්න. මෙන්න මෙතන ඔයාලා ID verification එක කරන්න ඕනේ gig දානවා නම්. ඉතින් ඒ විදිහට තමයි එතන ඒක වෙන්නේ. ඉතින් පල්ලෙහා link දාලා තියෙන අනිත් වීඩියෝස් වල ඒවත් බලන්න. ඉතින් මෙතන ඔයාලගේ profile එකට යන්න පුළුවන්. මේක light mode එක dark mode එක කරන්න පුළුවන්. මෙතන find job කියලා ඔයාලට jobs හොයාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඕන තරම් jobs මෙතන open වෙනවා. ඉතින් මෙතන watch video කියන එකක් තියෙනවා. ඩොලර් එකක් හම්බ වෙනවලු ඒකට. ඉතින් ඔයාලට කරන්න තියෙන කෙලින්ම මේ විදිහට link එක click කරා. එයාලා කියලා දීලා තියෙනවා මෙන්න මෙතන workers කියලා වෙන මේ ටික. ඔයාලා මේක translate කරන්න Google එකට ගිහිල්ලා ඊට පස්සේ වෙන මෙතන එයාලා ඉල්ලන ටික දෙන්න තියෙන්නේ. වීඩියෝ එකේ title එක ඊට පස්සේ ස්ක්‍රීන්ෂොට් ඔය වගේ දේවල් දීලා මෙතන සබ්මිට් කරන්න තියෙන්නේ. ඔන්න ඔය විදිහට කරපුවාම මෙන්න මෙතන pending කියන එකට එකතු වෙලා ඔයාලගේ ඊට පස්සේ wallet කියන earn කියන එකට එකතු වෙනවා ඔයාලා කරපුවා ටික. හරි. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මගේ account එකේ මේ වෙද්දි මම withdraw කරලා තියෙනවා මෙන්න මේ ගණන්. ඔන්න මම අද request withdrawal ගිහිල්ලා ඔන්න තව withdraw එකක් දානවා. මම මෙතන ඉස්සෙල්ලාම කරන්නේ request withdrawal කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන payment process එක විදිහට ARTM Litecoin uphold කියලා තියෙනවා. ඉතින් මම මෙතන ඉස්සෙල්ලාම withdraw එක දාන්නේ
Litecoin වලින්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන Litecoin කියන එක ක්ලික් කරලා මෙන්න මෙතන පුළුවන්. එතකොට මෙයාලගේ withdrawal fee එක බලා ගන්න පුළුවන් 1.74ක withdraw fee එකක් මෙයාලා ගන්නවා. ඔය විදිහට ක්ලික් කරපුවම ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඔයාලගේ fee එක කොච්චරක්ද ඔයාලට එන්නේ කීයක්ද කියලා. ඊට පස්සේ මම මෙන්න මෙතන wallet address එක මෙන්න මේ විදිහට ඔයාලට type කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන send token කියන එක ක්ලික් කරනවා. ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන token කියලා මෙන්න මෙහෙම code එකක් ගහන්න. ඔයාලට email එකේ මේ code එක එතන ඒ code එක ඔයාලා මෙතන ගහන්න. හරි ඒ කෝඩ් එක ගහලා එතන submit request කියන බටන් එක ක්ලික් කරපු ගමන් ඔයාලගේ withdrawal එක මෙන්න මෙහෙම pending විදිහට තමයි තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් pending කියලා තියෙනවා. මේ විදිහට right එකක් වැටෙනවාම ඔයාලගේ wallet එකට එනවා. මම LTC කියන coin එකෙන් දැම්මේ. ඉතින් මගේ wallet එකට එන්න ඕනේ 7.6 withdraw එක ආවහම ආයෙත් වීඩියෝ එකක් කරන්න. ඔය විදිහට තමයි මේකේ withdrawal දාන්නේ. ඉතින් කැමති අයට කරගන්න පුළුවන්. ඒතර අද දාන withdrawal එකයි ඔක්කොම 40 ගාණක් වගේ withdrawal එනවා. ඔක්කොම. ඒතකොට ඔය විදිහට තමයි මේකේ service complete කරලා ඔය විදිහට withdrawal දාන්න. ඉතින් කැමති අයට කරන්න පුළුවන්. අදාළ link දාලා තියෙනවා මීට කලින් videos වල. කැමති අය කරගන්න. වීඩියෝ එකට අනිවාර්යයෙන් like කරන්න, subscribe කරන්න. එනවා අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඊළඟ වීඩියෝ එකෙන් බලන්න withdraw එක. හරි.